හෙලෝ වෙල්කම් ටු අශී ව්ලොග්ස්. ඉතින් ඔන්න අදත් මම වරස් රෙසිපි එකක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් අදත් මම හදන්නේ චිකන් රෙසිපි එකක්. ඉතින් බලමුද අද මම මේ චිකන් එක කොහොමද හැදුවේ කියලා. ඉතින් චිකන් රෙසිපීස් නම් තව ගොඩක් දාලා තියෙනවා. ඔයාලා ඒවත් බලන්න. ඉතින් මේකත් වෙනස්ම විදියට ලේසියෙන්ම හදපු චිකන් රෙසිපි එකක්. ඉතින් දැන් මම කියන්නම් මේ ලේසිම චිකන් රෙසිපි එකට මම මොනවද ගත්තේ කියලා. මම මෙතෙන්දී අරන් තියෙනවා චිකන් ග්‍රෑම් 300ක් විතර, සුදු ලූණු, ඉඟුරු, ලූණු, ඒ වගේම මම ගත්ත සීනි, සොයා සෝස්, තව තක්කාලි සෝස් ටිකකුත්. ඉතින් මුලින්ම මම කරගන්නේ චිකන් ටික හොඳට හොදලා අරගෙන පොඩි කෑලි වලට කපාගෙන ඒකට ලුණුයි, කහයි, මිරිස් කුඩුයි, ඒ වගේම කළු කුඩු ටිකකුත් එකතු කරලා හොඳට මික්ස් කරගන්න එක. චිකන් එක දැන් මම අනාගෙන ඉවරයි. දැන් මම ඊට පස්සේ ලුණු ටික කපා ගන්න තමයි හදන්නේ. මම මෙතෙන්දි ලුණු ගෙඩි දෙකක් විතර අරන් තියෙනවා, ලොකු ලුණු ගෙඩි දෙකක්. ටිකක් වැඩිපුර ලුණු ගත්තම මේක හරිම රසයි. ඉතින් මම ලුණු කපා ගන්නේ ටිකක් පොඩියට කොටු හැඩයට. මෙන්න මේ විදිහට තමයි මම ලුණු ටික කපා ගත්තේ. දැන් මම සුදු ලුණු ටිකයි ඉඟුරු එකයි තලා ගන්න තමයි හදන්නේ. ඒ ටිකක් තලා ගත්තට පස්සේ අපි බලමු කොහොමද හදන්නේ කියලා අපි චිකන් ටෙම්පරාදු. දැන් මම ඉඟුරු සුදු ලුණු ටිකක් තලාගෙන ඉවරයි. ඒ ටිකත් පැත්තකින් තියාගෙන ඊට පස්සේ මම කරන්න යන්නේ මැරිනේට් වෙන්න තිබ්බ චිකන් ටික බැද ගන්න එක. මෙන්න මේ වගේ ගානකට චිකන් ටික බැදගත්තම ඇති. ගොඩාක් දුඹුරු පාට වෙන්න ඕනේ නැහැ. සාමාන්‍ය දුඹුරු පාටක් ආවම ඇති. මම චිකන් ටික බැදගෙන ඉවරයි. ඒ ටික අයින් කරගන්නවා මම දැන්. චිකන් ටික බැදගෙන ඉවරනාට පස්සේ මම චිකන් එකේ වැඩිපුර තෙල් ටික අයින් කරලා තෙල් ටිකක් විතරක් පෑන් එකේ ඉතුරු කරගන්නවා. ඉතින් චිකන් බැදපු තෙල් එකෙන්ම තමයි මම මේ චිකන් ටෙම්පරාදුව හදාගන්නේ. ඊට පස්සේ මම ඒකට එකතු කරගන්නවා අපි තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටික. එකතු කරලා පොඩ්ඩක් මේ වගේ කලවම් කරලා ටිකක් වෙලා ෆ්‍රයි වුණාට පස්සේ මම ඒකට එකතු කරගන්නවා අපි හීනියට කපාගත්ත ලුණු ටික. ඊට පස්සේ මම ලුණු ටිකක් දුඹුරු පාට වෙනකම් බැද ගන්නවා. ලුණු ටිකයි සුදු ලුණු ටිකයි හොඳට බැදුනට පස්සේ මම ඒකට එකතු කරගන්නවා අපි මුලින්ම බැදගත්ත චිකන් ටික එකතු කරලා මේ ටික මම හොඳට කලවම් කරගන්නවා.
හොඳට කලවම් කරගත්තට පස්සේ මම මේකට එකතු කරගන්නවා කෑලි මිරිස් මේස හැන්දක්, ඒ වගේම සීනි තේ හැන්දක් විතර, සෝයා සෝස් මේස හැන්දක්, ඒ වගේම තක්කාලි සෝසුත් මේස හැන්දක් විතර එකතු කරගන්නවා. මේවා ඔයාලා අවශ්‍ය ප්‍රමාණ අනුව ඔයාලා වෙනස් කරගන්න. මේ ටික ඔක්කොම එකතු කරගත්තට පස්සේ මම මේක හොඳට කලවම් කරගන්නවා. දැන් මම චිකන් තෙම්පරාදුව හදාගෙන ඉවරයි. ඉතින් මේ තියෙන්නේ අපේ රස්මලස ඉක්මනටම හදාගත්ත චිකන් තෙම්පරාදුව. ඉතින් ඇත්තටම හරිම ලේසියි, හරිම රසයි. ඉතින් හැමදාම එකම විදියට චිකන් හදන්න නැතුව ආලත් එක එක විදියට try කරලා බලන්න. ඉතින් මමත් ආසයි එහෙම එක එක විදියට recipes try කරලා බලන්න. ඒකින් තමයි මම හැමදාම චිකන් කෑවත් එක එක විදියට හදන්න බලන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලත් මේ වීඩියෝ එක save කරලා තියාගන්න මේ විදියට චිකන් එක හදන්න. හරිම ලේසියි වගේම හරිම රසයි. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලා ලයික් එකක් දාන්න, අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකුත් දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් මං ගිහිල්ලා එන්නම්. Thank you for watching.